කියන්නේ ස්පොන්සර් කරලා ඩිරෙක්ට් ගන්න ජොබ් එකක්. හලෝ කොහොමද ඔක්කොටම මේ ගොඩක් දවසකින් මේ අපේ කොරියාවේ ඉන්න සෙට් එකටයි එතකොට කොරියාවේ ගිහිල්ලා ආපු අපේ සෙට් එකට වීඩියෝ එකක් දාන්න බැරුණා. මේ ගොඩක් වැඩයෙන් සෙට් වෙලා තිබ්බ නිසා මම හිතන්නේ ඔක්කොම සෙට් එක හොඳට ඉන්නවා කියලා. මේ හැමෝම මේ අපිට මේ සපෝට් එක දීලා තිබ්බා. කලින් වීඩියෝ වලත් ගොඩක් බලලා තිබ්බා. බොහොම ස්තුතියි ඒකට. මේ අර සමහර කොරියන් ගෲප්ස් එහෙම මේක වීඩියෝ එක ෂෙයා කරලා තිබ්බා. මට මේ වීඩියෝ එක ප්‍රොමෝට් කරන්නත් එහෙම සපෝට් එක දුන්නා. ඒ සෙට් එකටත් ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ එක මම ගෙනාවේ දැන් මේ සම්බන්ධයෙන් මට ගොඩක් අය කතා කරා. මම මේ කතා කරන ජොබ් එක සම්බන්ධයෙන් ඒක ගැන කියන්න මම මේ දවස් ටිකේ මේ හොඳ ජොබ් එකක් මේ ඔස්ට්‍රේලියාවේ තියනවාද කියලා හොය ඉන්න අතරතුර තමයි මේක හම්බුනේ. මේක නම් මේ ඒ කියන්නේ ස්පොන්සර් කරලා ඩිරෙක්ට් ගන්න ජොබ් එකක්. ඕක කියන්නේ මේකේ ක්වොලිෆිකේෂන් සෙට් එක තියෙනවා නම් වැඩේ ගොඩ දා ගන්න පුළුවන්. මේ කට්ටිය පොඩ්ඩක් මේක ගැන පොඩ්ඩක් උනන්දු නිසා මම තව මේවා ගැන හොයලා බලනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ තියෙන ප්‍රශ්නේ මොන හරි තියෙන දේවල් මේ අයිඩියාස් මේ වීඩියෝස් හොඳද නරකද කියලා මම දන්නේ නැහැ. ඔයගොල්ලෝ කිසි කමෙන්ට් එකක් දෙන්නේ නැහැ මේ කියන්නේ හරියට සෙට් වෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ට ඒකත් කියන්න මේ අප්සෙට් නම් අවුල් නම් මොනවාද අපේ අඩුපාඩු තියෙනවා නම් හදා ගන්න පුළුවන් නම් ඒවා තියෙන ඔයගොල්ලෝ දෙන සපෝට් එක කියන්නේ ඔයගොල්ලෝ ඕන දෙයක් ඒ කියන්නේ මේ විවේචනයක් තියෙනවා නම් ඒකත් කියන්න. මොකද අපි හැමෝම අඩුපාඩු තියෙන මිනිස්සු. අපි මේ සංඝ සම්පූර්ණ අය නෙමෙයි. අපි කැමති මේ කවුරු හරි දෙන මේ ඒ කියන්නේ අවවාදයක් අනුශාසනාවක් සපෝට් එකක් මොනවාද කියන්නේ ඒවා ගැන ඒවා මේ අපේට පෙන්නලා දෙනවා නම් වැරදි. අපි හදාගෙන ඉස්සරහට මේ විදිහටම වීඩියෝස් කරලා අපේ මේ ලංකාවේ ඉන්න සෙට් එකට කොහොම හරි ගොඩ යන මාර්ගයක් මේ හොයලා දෙන්න. මම අර රස්සාව කරන වෙලාවෙන් පරිබාහිරව තමයි මේවා කරන්නේ. මට හම්බෙන මේ ෆ්‍රී ටයිම් එකේ ඉතින් මම ඒක පොඩ්ඩක් හොයලා බලලා ඔයගොල්ලන් වෙනුවෙන් මොකද අපේ කට්ටියනේ කොහොම හරි බලන්නේ මේ ආතල් දාන්න නෙමෙයිනේ ගොඩ යන්නනේ. මේ ලංකාව එච්චර හොඳට හදලා දීලා තියෙනවානේ අපිට සෙට් එකට. ඉතින් ඒක නිසා මේ හැමෝම බලන්නේ කොහොම රට ගිහිල්ලා කීයක් හරි හොයාගෙන තමන්ගේ ජීවිතේ සාර්ථක කරගන්න නිසා අපිත් මේකට මේ පොඩි හරි උදව්වක් කරන්න පුළුවන් නම් මේකට අපි සපෝට් එකක් දෙන්න තමයි මේ වීඩියෝස් කරන්නේ. මොකද මම විශේෂයෙන්ම ලංකාව දාලා මෙහෙට ඇවිල්ලා රස්සාවල් කරන කෙනෙක් හැටියට මට හැමෝම පිටරට ගිය හැමෝම ගැනම මාර ගෞරවයක් තියෙනවා. ඒ කියන්නේ ඒක මාර කියලා වැඩක් නැහැ. ඒ ගෞරවේ මිනිස්සු මේ හැම ඕනම රස්සාවකට ඒක අදාළ නැහැ මොන රස්සාවද කියලා. ඒ මිනිස්සු මේ සල්ලි හොයලා ලංකාවට එවන ප්‍රමාණය නිසා තමයි දැනට ඔහොම ලංකාව දුවන්නේ. කොච්චර ඔය ටුවරිස්ට්ලාවා අනම්මනම් කිව්වත් ගණන් ටික හදලා බලන්න. පිටරට ඉන්න මිනිස්සු මෙහෙ විතරක් නෙමෙයි ලෝකේ පුරාම මැද පෙරදිග අපේ නංගිලා මල්ලා එතකොට අක්කලා අම්මලා ඒගොල්ලෝ මාර ගේමක් ගහලා කොහොම හරි සල්ලි ටික හොයලා ඒගොල්ලන්ගේ දරුවෝ පවුල් රැක ගන්න උත්සාහ කරනවා. ඒ වගේම ඉතාලියට ගිය අපේ සෙට් එකක් ඉන්නවා. පුදුම විදියට මහන්සියලා වැඩ කරලා කොහොම හරි සල්ලි ටිකක් ලංකාවට එවනවා. ඒ වගේම අනිත් රටවලත් ඒ කියන්නේ ඕස්ට්‍රේලියාව, නවසීලන්තේ, කැනඩාව, ඇමරිකාව වගේ රටවලත් ගියේ. මේ මිනිස්සු එහෙ ගිහලා සෙටල් වුණත් ලංකාවට තාම ආදරෙයි. කොච්චර ලංකාවේ කට්ටිය මේ එක කිව්වට උඹලා මේ අපේ රට හදනවා මේ පිටරට ඉඳගෙන උඹලගේ වැඩක් උඹලා බලා ගනින් කියලා එක ඒවා කියනවා. එහෙම කිව්වත් ඒ මිනිස්සු මං හිතන්නේ ඕවා ගණන් ගනී කියලා. එහෙම කියන සුළු කොටසක් ඉන්නේ. ඉතින් ඒවා ඉතින් හැම සමාජයකම තියෙන දේවල්. අපිට ඒක දැනෙනවා, අපිට දන්නවා. ඒ වුණාට අපි අපිට අත්හරින්න බැරි මේ වගකීමක් සාහිත්‍යකමක් තියෙනවා. මොකද ඒ රටෙන් අපි ඉගෙනගෙන තියෙනවා නිකන්. ඒ රටෙන් අපිට කණ්ඩ බොණ්ඩ දීලා තියෙනවා. මෙහෙට එනකන් තාක්වා මේ රට අපිව බලාගෙන තියෙනවා. ඒක නිසා මේ තුට්ටු දෙකේ කසර දේහපාලුවන්ගේ කේල් මල් අපිට වැඩක් නැහැ. උන් කියන කරන දේවල් කරලා තියෙන නිසා තමයි මෙච්චරට කෙලවලා තියෙන්නේ අපිට.
නැත්තම් ඔය ලස්සනට දාලා දුවන්න ඕනේ නැහැ නේ හැම එකටම හොඳට තිබ්බනම් ඉතින් ඒවා කෙසේ වෙතත් මේ වීඩියෝ එක කලින් කරා වගේ ගොඩක්ම මම දන්නේ මේ අනිත් රටවල ඉන්න කට්ටියට මේ වගේ ජොබ්ස් කරනවාද කියලා මම හිතනවා සමහර වෙලාවට මිඩල් ඊස්ට් රටවල ඉන්න අයත් මේවා මේ වගේ ජොබ් කරනවා ඇති. අනේ ගැන මට විස්තරයක් දන්නේ නැහැ මොකද මට මේ මල්ලිලා සෙට් එකක් කතා කරන මේ කොරියාවේ ගිය කට්ටිය දැන් ලංකාවට ගිය සෙට් එකක් ඉන්නවා 60ක් විතර ඒගොල්ලොන්ගේ කනෙක්ෂන්ස් තියෙනවා. ඒ වගේම සමහර කොරියාවේ ඉන්න මල්ලිලා එහෙම මැසේජ් එකක් දානවා. ඒ නිසා මම මේ ඒගොල්ලොන් ගැන විශේෂයෙන්ම දන්නේ මිඩල් ඊස්ට් වලත් කට්ටිය මේ සම්බන්ධයෙන් වැඩ කරනවා නම් කරුණාකරලා මට කියන්න මේ කියන්නේ මම ඒක හදාගන්නම් මට කියන්න ඔයගොල්ලොන් කරන රස්සාවල් මොන වගේද කියලා. ඒ කියන්නේ මෙහි ඒ සම්බන්ධයෙන් තියෙන රස්සාවල් ඕනම රස්සාවක් ඒ කියන්නේ මෙහි අර ඔකියුපේෂන් ලිස්ට් එක ඒ කියන්නේ තියෙනවා නම් ඒ වගේම මෙහි මේ ස්පොන්සර් කරන්න පුළුවන් පාත්වේ එකේ තියෙන ජොබ් එකක් නම් අනිවාර්යයෙන්ම මම විස්තර හොයලා දාන්නම්. දැන් මේක බලනවා නම් වෙන රටක ඉන්න කෙනෙක් කොහේ හරි ජපානයේ හරි අනිත් රටවල කියන්න මේ ඒගොල්ලෝ කරන රස්සාවල් මොනවාද පොඩ්ඩක් හොයලා බලන්න එහෙම කියලා මට එහෙම මැසේජස් ටිකක් ආවොත් ඒ කියන්නේ එක රස්සාව අපි කියමු චෙෆ්ලා සෙට් එකක් ඉන්නවා කියලා මෝල්ඩිව්ස් වල ඒගොල්ලෝ සෙට් එක මට කිව්වොත් අයියේ මේ චෙෆ්ලාට ජොබ් කොහොමද වෙන්නේ කියලා පොඩ්ඩක් හොයලා බලන්න කිව්වොත් මම ඉතින් ටික වෙලාවක් අරගෙන ඒක රිසර්ච් කරලා හොයලා බලලා ඒ ගැනත් වීඩියෝ එකක් දාන්නම්. සමහර කට්ටියක් ඉන්නවා නම් අපි කියමුකෝ මෙකැනික්ලා සෙට් එකක් ඔය හරි මිඩල් ඊස්ට් වල කොයි රටක ඉන්නවනම් ඒගොල්ලොත් කියන්න මම ඒවා හොයලා දාන්න. ඒ වගේ මේවා මේ හැමතැනම අවైలබල් තියෙනවා. ඔයගලන්ට අර වෙලාවක් නෑ රස්සාවල් කරනවත් එක්කම දවස් 6ම 7ම සමහර අය දවස් 6ම අදිනවා පැය 12 ගානේ. ඒක නිසා මේවා හොයන්න බලන්න වෙලාව නැති ඇති. ඒක නිසා මගේ වෙලාව මම ඒකට කැප කරලා ඔයගොල්ලෝ වෙනුවෙන් ඒක හොයලා දෙන්නම්. අනේ කරුණාකරලා කියන්න මොකද අපි දන්නේ නැහැනේ ඔයගොල්ලන් හිතේ තියාගෙන ඉන්න වීඩියෝ එක බලලා නිකන් පාස් කරපුවාම අපි දන්නේ නැහැ මේක ඔයගොල්ලන්ට සෙට් වෙනවද නැද්ද කියලා. ඔයගොල්ලන්ට මොන හරි සපෝට් එකක් ඕන නම් මැසේජ් එකක් දාන්න ඕකේ මේ කමෙන්ට් එකක් දාලා ලියන්න. එතකොට මම ඒක බලලා කමෙන්ට් සෙට් එකම එකතු කරලා ඒක අපි ඇනලයිස් කරලා වැඩියෙන්ම මොන වගේ රස්සාවල්ද කියන්නේ කියලා එහෙම හොයලා බලලා එවන්න. හැබැයි මේ අර කියන්නේ ස්කිල් එකක් නැති ජොබ් නම් මට හොයන්න බෑ මොකද එහෙම ජොබ් හරි අඩුයි. ඒ කියන්නේ සමහර අය කතා කරලා කියනවා මේ ක්ලීනින් ජොබ් එකක් හොයලා දෙන්න නැත්තම් මේ සුපර් මාකට් එකක වැඩ කරන ජොබ් එකක් ඒ වගේ ඒවා තියනවාද කියලා. සාමාන්‍යයෙන් මම දන්න හැටියට නම් මේ වගේ ජොබ් වලට ස්පොන්සර්ෂිප්ස් එහෙම දෙන්නේ නැහැ මෙහි. එහෙම මම නම් දැකලා නැහැ. හැබැයි එහෙම තියනවාද නැද්ද කියලා මම දන්නෙත් නැහැ. ඉතින් ඒක නිසා දන්නේ නැති දෙයක් ගැන මට හරියට කියන්නත් බෑ. ඒක නිසා ඒ ගැන නම් තරහ වෙන්න එපා. මම මේ කියන්නේ ඔයගලන්ට ස්කිල් එකක් ගැන කියන ඒවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ ස්කෝල් එක ගිහිල්ලා ඒ කියන්නේ NVQ 4 ඒ වගේ විභාගයක් කරලා ඒ වගේ සර්ටිෆිකේට් එකක් අරගෙන ඒ රස්සාවේ අවුරුදු 3-4ක් 5ක් විතර වැඩ කරලා ඒකෙම ජොබ් එක කරගෙන ඉඳලා ඒ එක්ස්පීරියන්ස් එක තියෙන ඒ කට්ටියට තමයි මම මේවා හොයලා දෙන්නේ. ඒක නිසා මේ තරහ වෙන්න එපා. මේ ඔයගලන්ට අර ස්කිල් එක කියන්නේ මේ ස්කිල් එකක් නැති ජොබ් එහෙම හොයලා දෙන එක දෙන්න මං හිතන්නේ මට පුළුවන්කමක් තියෙයි කියලා. මම ස්කිල් ජොබ් විතරක් මේ හොයලා දෙන්නම්. හැබැයි එහෙම කියලා ඔයගොල්ලෝ අධෛර්යමත් වෙන්න එපා. මේ ක්ලීනින් කරනවා කියලා මේ ඔයගලන්ට ස්කිල් එකක් ඩෙවලොප් කරන්න බැරි කමක් නැහැ. ඒ කරන අතරතුර මේ මොකක් හරි ස්කෝල් එකට ගිහිල්ලා NVQ 4 එකක් හරි ඒ වගේ එකක් අදාළ රැකියාවක් මේ කියන ස්කිල් එකක් මේ ඉගෙන ගන්න. ඒකට තමයි මම එන්කරේජ් කරන්නේ. එහෙම මම ක්ලීනින් කරනවා මම සුපර් මාකට් එකේ වැඩ කරනවා අපිට වෙලාවක් නැහැ. එහෙම කියලා මේක අතාරින්න එපා. විශේෂයෙන්ම අපේ තරුණ ළමයින්ට කියන්නේ නංගිලා මල්ලිලාට ඔයගලන්ට ගොඩාක් අවස්ථා තියෙනවා එක එක අංශවල. නිකන් ඉන්නවාට වෙලාව දැන් ඕකේ කොට ඉන්නවානේ. ෆෝන් එකේ කොට ඉන්න වෙලාවට ගිහිල්ලා බලන්න ඊළඟ අවුරුදු 5ට අවුරුදු 10ට ලෝකේ වැඩිම ඉල්ලුම තියෙන රස්සාවල් මොනවාද කියලා. එතකොට ඒගොල්ලන්ට එනවා නම් ඩොක්ටර්, ප්‍රොක්ටර්, ඇක්ටර්, බක්ටර් ඔක්කොම තියෙන එක ඒව නැතුව ඔයගලන්ට කරන්න පුළුවන් රස්සාව ටික බලන්න. අපි හිතමුකෝ ඉස්සරහට මේ වින් ෆාම් වල වැඩ කරන ටෙක්නීෂියන්ස්ලාට. එතකොට සෝලාර් පැනල්ස් ඒවා සම්බන්ධයෙන් ටෙක්නීෂියන්ස්ලාට. ඒ වගේ ඉස්සරහට එන ඒවා කියන්නේ අපි කියමුකෝ එන්වයරන්මන්ට් සම්බන්ධයෙන් වැඩ කරන ඒ කට්ටියට. එතකොට ඒ වගේ අලුතෙන් ඉස්සරහට එන්න තියෙන රස්සාවල් ගැන Google එකේ ගහලා බලන්න. ගොඩක් දුරට කියමුකෝ අපි ඔයගොල්ලෝ ටාගට් කරන රටක් කියනවා කියලා ඕස්ට්‍රේලියාවේ ඊළඟ අවුරුදු 10ට
ස්කිල් ෂෝටේජ් එක වෙනවා ඒකට අවශ්‍ය රස්සාවල් මොනවද ඒගොල්ලන් ගවර්න්මන්ට් එක බ්ලූප්‍රින්ට් එක දීලා තියෙන්නේ මොන වගේ රස්සාවලටද කියලා හොයලා බලන්න. ඒක නිසා ඒක ගැනත් අදහසක් ඇතුව අපි මේ පොඩි ප්ලෑන් එකකට ඉස්සරහට වැඩ කරගෙන යමු. හැබැයි දැන් ස්කිල් එක ඔක්කොම හදාගෙන ඉන්න කට්ටියට තමයි මේක මේ මම දැන් කියන්න යන එක. මේක තියෙන්නේ ක්වීන්ස්ලෑන්ඩ් ප්‍රාන්තයේ තියෙන ජොබ් එකක්. පොඩ්ඩක් රිමෝට්ලි තියෙන ජොබ් එකක්. ලොකු කම්පැනි එකක්. ඒක මේ 482 වීසා එකකට ඒගොල්ලෝ ප්‍රොවයිඩ් කරන වීසා එක හරිම ඒ කියන්නේ හරි කැන්ඩිඩේට්. ඒ කියන්නේ ඇප්ලිකේෂන් එක සෙට් වෙනවා නම් ඒගොල්ලන්ට ඔයා ඉන්ටර්වියු එක පාස් වෙනවා නම් ඒක ඒගොල්ලෝ ස්පොන්සර් කරනවා. ඔයාට තියෙන ඩොකියුමන්ටේෂන් ටික හදාගන්න. ඩොකියුමන්ටේෂන් ටික හදන්නේ කොහොමද? මම කලින් වීඩියෝ එකත් කිව්වා. ඔයගොල්ලෝ ඩොකියුමන්ට්ස් කරන හොඳ ඒජන්ට් කෙනෙක්ව හොයාගන්න. ඒගොල්ලෝ ඒ ටික ස්කිල් ඇසෙස්මන්ට්ස් අනම්මනම් ඔක්කොම ටික සෙට් කරලා දෙයි. හැබැයි IELTS අනිවාර්යෙන් කරගන්න. මොකද ඒව ඕන වෙන දේවල් අපි මේ මූලික සුසුකම් ටික සපුරාගෙන කියලා අපි හිතාගෙන මොකද කල් තියනවා ජූනි වෙනකම්. තව මාස දෙකක් තියෙනවා. ඔයගලන්ට කරන්න පුළුවන්. දැන් එහෙම කරගත්තා නම් මේක ජොබ් එක CNC මැෂින් ඔපරේටර්. දන්නවනේ දැන් මල්ලිලා මට අලියෙක් කපන්නත් පුළුවන් කියලා එක මල්ලි කෙනෙක් කිව්වා CNC එකේ S2 වහගෙන වැඩ කරන්නත් පුළුවන් කියලා. ඒ මල්ලිලාට නංගිලාට CNC මැෂින් වල අවුරුදු 3ත් 5ත් අතර එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ. එතකොට අවුරුද්දක පාතමාලාවක් කරලා තියෙන්න ඕනේ. NVQ 4 එකට සමාන පාතමාලාවක් කරලා තියෙන්න ඕනේ. එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ ඉල්ලනවා ඔයගලන්ට ඔයාලට ට්‍රබල් ෂූට් කරන්න පුළුවන් ද මැෂින් එක. දන්නවනේ මොන හරි අවුලක් වුණොත් කොහොමද සෙට් කරන්නේ ආයේ මේ යථා තත්ත්වයටපත් කරන්නේ. එතකොට ඔයාලට මේකේ ජෙනරේට් කරන්න පුළුවන්. ඔයගොල්ලන් දන්නා පොසිෂන්ස් කරන්න පුළුවන්. එතකොට ඩ්‍රාෆ්ට් එක දුන්නාම ඩ්‍රාෆ්ට් එක රීඩ් කරන්න ඉන්ජිනියරින් නොලෙජ් එක ඩ්‍රාෆ්ට් එක රීඩ් කරලා කොහොමද මැෂින් එක සෙට් කරන්නේ. ඔය ලේසර් කටින් මේව කරන්නේ කොහොමද? මම ටෙක්නිකල් කෙනෙක් නෙමෙයිනේ. මම ඕවා දන්නේ නැහැ. ඔයගොල්ලෝ මටත් කියලා දෙන්න. කොහොමද කරන්න කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ අහනවා ඔයාට මැෂින් එකේ කියන්නේ ඇක්සස් මැෂින් 3 4 5 ඒ කියන අලුත්ම මැෂින් වල එක්ස්පීරියන්ස් තියනවාද කියලා. මම හිතන්නේ කොරියාවේ ඉන්න කට්ටියට අමුතුවෙන් කියන්න දෙයක් නැහැනේ. ඔයගොල්ලෝ ওই මැෂින් කාලානේ තියෙන්නේ. කොරියාවේ තියෙනවා මේට වැඩිය ලොකු ටෙක්නොලොජි එකක්. ඒක නිසා මේ මල්ලිලා නංගිලා ඒව වැඩ කරලා තියෙනවා නම් අනේ කරුණාකරලා මචංලා ඇප්ලයි කරන්න. මම මේකේ ලින්ක් එක යටින් දානවා. ඔක්කොම තියෙනවා. ඇප්ලයි කරන්න. හොඳ ඇප්ලිකේෂන් එකක් හදාගන්න. ඔයාලට බැරි නම් මේකේ මම ගායන් මල්ලිගේ ඩීටේල්ස් උත් දාන්නම්. ගායන් මල්ලිව කන්ටැක්ට් කරන්න. එයාට කොහොමද බිසි වෙන්නේ මම දන්නේ නැහැ. මොකද එයාගේ මේ වෙනම බිස්නස් එකක් ඒජන්සි එකක් කරනවා. ඒ අතරතුර ඒවත් එක්කනේ මේවා කරන්නේ. ඒ කියන්නේ මේ රට යන බිස්නස් ඒජන්සියක් නෙමෙයි. මේ එයා වෙන ඔන්ලයින් එක වැඩ කරන නිසා ඔයගලන්ට ප්‍රොෆෙෂනල් CV එකක් හදන්න දන්නේ නැත්නම් ගායන් මල්ලිව කන්ටැක්ට් කරගන්න. කතා කරගන්න එයාට සපෝට් එකක් දෙයි. කොරියාවේ ඉන්නවා නම් ඔයගොල්ලෝ මොහින් හදාගන්න හොඳ එකක්. ඔහෙන් IELTS කරගන්න. මේක ඇප්ලයි කරලා ෂෝට් ලිස්ට් වෙච්ච ගමන් ඒගොල්ලෝ ඔයාලට ඩීටේල්ස් එවයි කොහොමද ඇප්ලයි කරන්න කියලා. ඒක නිසා මේ රික්වයර්මන්ට්ස් එක හදාගන්න. දැන් මම මේ මාසයක් විතර ඉඳලා කියනවානේ කට්ටියට ඒ ටික හදාගන්න කියලා. කොහොම හරි මේ වගේ ජොබ් ඔපචුනිටිස් හැමතිස්සෙම වගේ එනවා. මෙහෙට මාර ෂෝටේජ් එකක් තියෙන්නේ. ඔයගොල්ලන් මල්ලි ඔයගොල්ලෝ මේ කොරියාවේ ගිහිල්ලා කරන ජොබ් පිස්සු හැදෙනවානේ. ඔයගොල්ලන්ගේ වැඩ ගෙඩ දැක්කාම මේ කොහෙද එච්චර ප්‍රොෆෙෂනල් යෝන් ඉන්නේ. මාර ස්කිල් යන්නේ තියෙන්නේ. හැබැයි කඩ බෑ නම් මනම් කියලා නරුරු ගන්න එපා. ඔයගොල්ලෝ කොරියාවේ ගිහිල්ලා කොරියන් භාෂාව ඉගෙන ගත්ත මිනිස්සු. මොකද මේ ඉපදෙනකොට කොරියන් භාෂාව තිබ්බේ නැහැ ලංකාවේ. ඒක නිසා ඒක නම් බොරුවට කියන්න එපා ඉංග්‍රීසි බෑ එහෙම කියලා. ඔයගලන්ට ඉංග්‍රීසි හොඳට ඒක වැඩේ කරගන්න පුළුවන්. මහ ලොකු සීන් එකක් ඉල්ලන්නේ නැහනේ. ABCD දන්නවනේ 1 2 3 4 කියන්න දන්නවනේ. ඉතින් ඒ ටික ඇතිනේ. ඒව ටික ඉම්ප්‍රූව් කරගන්න ඒකට ෆේස් කරන්න. මොකද මොකුත් නොකර හිටියොත් මොකුත්ම වෙන්නේ නැහැ. කොහොම හරි කරන්න මල්ලි මේ ඔපචුනිටිස් කොහොම හරි ගන්න. නැත්තම් ඒවා වෙන රටවලට යනවා අපරාධනේ. කොහෙන් හරි වෙන රටවල එමු කොහොම හරි මේ ABCD කියන්න බැරි වෙනුත් එනවා. මෙහෙට කොහොම එනවද කියලා දෙයියෝ තමයි දන්නේ. උන් කොහොම හරි අර හොඳ ප්‍රොෆෙෂනල් CV අනම්මනම් හදාගෙන මේවට ඇප්ලයි කරනවා. ඔයගලන්ට කරන්න. මම මේක යටින් දාන්නම් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ජොබ් එකේ ලින්ක් එක ක්ලික් කරලා බලන්න. ඒ කියන්නේ නොතේරෙනවා නම් ඒක Google Translate එකකට හරි දාලා බලන්න. දැන් කොරියාවේ ඉන්න කට්ටිය ඉරිදට නිවාඩුනේ. ඔක්කොම අනිත් වැඩ ටික මේකට පොඩ්ඩක් වෙලාව අරගෙන මේකට සෙට් වෙන්න.
කවුරරිකෙකුට අපේ එකකුට සැට් හරියන්ඩ ඕනේ කෝමාරි ගොඩ යන්න ඕනේ මේක කෝමාරි කරගන්න මොකද ආවොත් අර පාත්වේක තියෙන ඊට පස්සේ පර්මනන්ට් රෙසිඩන්ස් හදාගෙන පවුලේ කට්ටියවත් ගෙන්නගෙන ඒ වැඩේ කරගෙන මේ ඕගොල්ලන් කැමති විදියට එතනින් එහාට අපිට කතා කරත් එකයි නැතත් එකයි ඔයගොල්ලන් ගොඩ ගියා නම් අපිට ඇති මොකද මේ අපේ හැම එකාටම හරියන්න ඕන ලංකාව මේ රටට කොහොම හරි එන්න කියලා තමයි මම නම් කියන්නේ සමහර අය කියනවා ඒක දාලා යන්න එපා මේක දාලා යන්න එපා කියලා අපි රටත් හදාගමු. ඒ අතරතුර මේකත් ගිහිලා මේ ෆයිනෑන්ෂියලිත් හදාගමු මේකනේ Tamanට ආර්ථික තත්ත්වෙත් හදාගෙන එහෙම ස්ට්‍රෝං වුණාම අපේ රටත් ඉතින් ඉස්සරහට හැදේ. හැදුනාට පස්සේ ඔයගොල්ලන් යන්න. මම හිතන්නේ රට දෙන්න නරකයි කියලා හදාගන්න පුළුවන් රටක් ඒක. කොහොමරි අපේ කට්ටිය එක හදාගනි. ඒ අතරතුර ඔයගොල්ලන් ඔයගොල්ලන්ගේ වැඩේත් කරගන්න. අපි හැමෝටම මේ දන්න කියන ඉන්ෆර්මේෂන්ස් ඒ කියන්නේ තොරතුරු හැමෝටම ලබා දීලා ඒගොල්ලන්ව පුළුවන් විදිහට දැනුවත් කරමු මේ සම්බන්ධයෙන්. ඒක තමයි අපිට කරන්න පුළුවන්. හැබැයි මේ හිතන්න එපා මම ඔක්කොම කටට ගෙනල්ලා අනලා කටට දායි කියලා. එහෙමනම් එහෙම සීන් නම් බලාපොරොත්තු වෙන්න එපා මගේ මට කොහොමත් මේව කරන්න බෑ. මම මූලික තොරතුරු ටික ඔයගලන්ට දෙන්නම්. ඊටු ටික ඔයගොල්ලෝ හොයාගෙන ඉස්සරහට කරගෙන යන්න. මොකද මේ අමාරුම ටික ඔයගලන්ට හරි සෙට් වෙන එකක් හොයලා දෙන එකනේ. දැන් ඒක දුන්නාට පස්සේ එතන ඩීටේල්ස් තියෙනවා. ඒක ෆලෝ කරන්න කොහොමද වෙන්නේ කියලා. මොන හරි සීන් එකක් තියෙනවා නම් අමාරුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න. අපි මේ පුළුවන් වෙලාවක් අරගෙන කියන්න. හැබැයි මට එක එක්කෙනාගේ මේ විශේෂයෙන්ම ඉමිග්‍රේෂන් ඒජන්ට්ලා ලෝයර්ස්ලා ඒගොල්ලෝ ගැන රෙකමෙන්ඩේෂන් දෙන්න මම දන්නේ නැහැ ඒගොල්ලෝ ගැන. ඒක නිසා ඒ පැත්ත ඔයගලන්ට බාරයි. හොයාගන්න එක කොහොමද හොරෙක්ද නැද්ද කියලා. මොකද එක එකාට සල්ලි දීලා ওই පැනල් යන්නේ උන්ට සල්ලි දෙන්නේ නැතුව තමන්ම ඒක ගැන උනන්දු වෙලා හොයාගෙන වැඩේ කරගත්තොත් එහෙම ගොඩනේ කොහොම හරි මේක මේ වැඩේ සෙට් වෙනවනේ. ඒ නිසා අපි එහෙම කරමු. CNC මැෂින් සෙට් එකට තමයි මේ වීඩියෝ එක කොහොම හරි මේ ගොඩ දාගන්න එන්න. නැත්තම් මේ හැමදාම ඉරිදට කට්ටිය සෙට් වෙලා සෝජු ගගා ඉඳලා හරියන්නේ නැහනේ. පොඩ්ඩක් අනාගතේට මොන හරි කරගමු අතරතුර. සෝජු ඊට පස්සේ ඕන තරම් ගහන්න පුළුවන්. මෙහෙත් තියනවානේ බඩු. එනකොට එහෙනම් අරගෙන එන්න අපිටත් එක්ක පොඩ්ඩක් මේ සෙට් වුණොත් එහෙම වීසා එක අර යන ගමන් පොඩි බෝතලයක් අපිටත් දීලා යන්න පුළුවන්නේ. මේ එහෙමනම් හැමෝටම ජයෙන් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වැඩේ ගොඩ දාගමු. වැඩේ කරන්න පුළුවන් බෑ කියලා දෙයක් නැහැ. කොහොම හරි වැඩේ සෙට් වෙලා වැඩේ කරගමු. එහෙනම් හැමෝටම ජය වේවා. හම්බෙමු අනිත් වීඩියෝ එකේදී. මේ වීඩියෝ එක හොඳ නම් ඔයගොල්ලෝ දන්නවද මොනා කරන්න ඕනේ කියලා. අමුතෙන් කියන්න දෙයක් නැහැ. හැමදාම නහයෙන් අඬන්න ඕනේ නැහැ. මේක කරන්න මේ බටන් එක බන්න අරක කරන්න කියලා. කැමති නම් ඉතින් කෝක නැතුව ඒ වැඩෙත් කරලා දෙන්න. මොන හරි තියෙනවා නම් ප්‍රශ්න කමෙන්ට් එකේ දාන්න අනිවාර්යයෙන්ම උත්තරයක් දෙන්නම් හොයලා දෙන්නම් සපෝට් එකක් දෙන්නම්. ඒක නිසා ඒවත් හිතේ තියාගෙන හැමෝටම ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟ වීඩියෝ එකේදී ආයෙත් හම්බෙමු. එහෙමනම් ගිහලා එන්න ජය වේවා.